පෙර මෙරුන්ස් ට්‍රොෆි 2025 පෙරදෙණි විශ්වවිද්‍යාලයේ මෙරුන්ස් කණ්ඩායම විසින් පළමු වරට සංවිධානය කරනු ලබන පෙර මෙරුන්ස් ට්‍රොෆි නොවැම්බර් 1 වෙනිදා එනම් හෙට දින පෙරදෙණිය විශ්වවිද්‍යාලයේ සිටින සියලුම කණ්ඩායම් සඳහා මේ තරඟ භූමිය විවෘත වන අතර නොවැම්බර් 2 වෙනිදා එනම් අනිද්දා දවසේ විවෘත විශ්වවිද්‍යාල සහ පෞද්ගලික විශ්වවිද්‍යාලවල සියලුම කණ්ඩායම් සඳහා මේ තරඟ භූමිය විවෘතයි. ඉතින් පේරාදෙණිය විශ්වවිද්‍යාලය ඒ වගේම අනෙකුත් විශ්වවිද්‍යාලවල මේ අවස්ථාවේදී ඉගෙනුම ලබන ඒ වගේම ඉගෙනුම ලැබූ සහ කාර්ය මණ්ඩලයේ ඕනෑම කෙනෙකුට මේ තරඟ සඳහා සහභාගී වෙන්නට හැකියාවක් තිබෙනවා. ඒත් එක්කම මේ තරගාවලිය නැරඹීම සඳහා ක්‍රීඩා ලෝලී හිතවත් ඔබට ආරාධනා කරනවා තරගාවලිය නැරඹීම සඳහා පැමිණෙන්නට කියලා. තරගාවලිය නැරඹීම සඳහා ප්‍රේක්ෂක ඔබට තවත් ගෞරවයෙන් ආරාධනා කරන අතරම ප්‍රේක්ෂක ඔබට මේ ක්‍රිකට් තරගාවලිය නරඹන ගමන් ත්‍යාග දිනා ගන්නත් හැකියාවක් තිබෙනවා. මේ ක්‍රිකට් තරගයක් විතරක් නෙමෙයි තව තරග ගොන්නක් එකතු වූ එක් තරගාවලියක් විදියට අපිට නම් කරන්නට හැකියාවක් තියෙනවා. ඉතින් ආරාධනා කරන ඔබ සියලු දෙනාට පැමිණෙන්න පෙරදින විශ්වවිද්‍යාලය ක්‍රීඩාංගණයට.